back to lifestyle with Kaushik. ඔන්න ඔයගොල්ලෝ පරිස්සමෙන් ගෙවලට වෙලා මේ දවස්වල ඉන්නවද කියලා මම හිතනවා. මම ළඟදී YouTube channel එකේ community tab එකේ post එකක් දැම්මා The Ordinary brand එකේ serums වලින් ඔයගොල්ලන්ට දැනගන්න තියෙන ප්‍රශ්න මොනවාද? මම මොනවාද Ordinary brand එක සම්බන්ධව විස්තරහට ගේන්න ඕන videos කියලා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න යොමු කරන්න කියලා මම කොම ප්‍රශ්න තියෙන කට්ටිය ඒවට comment කරලා තිබුණා. ඉතින් ඒ අතරින් තිබුණා The Ordinary brand එකේ acne සම්බන්ධව තියෙන acne skin එකක් oily skin එකක් සම්බන්ධව තියෙන ප්‍රොඩක්ට් එක මොකද්ද කියලා. ඉතින් The Ordinary brand එකේ acne සම්බන්ධව තියෙන ප්‍රොඩක්ට් එක මොකද්ද? ඒ ප්‍රොඩක්ට් එකේ ලැබෙන රිසල්ට් එකේ ප්‍රොඩක්ට් එක යූස් කරන්නේ කොහොමද? ඒ හැම දෙයක්ම මම අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරනවා. වීඩියෝ එක අන්තිම වෙනකම් බලවත් ඔයාලට ඒ හැම දෙයකටම පිළිතුරු හොයාගන්න පුළුවන් වෙනවා. එහෙනම් වීඩියෝ එකට යන් මොකද්ද The Ordinary brand එකේ acne සම්බන්ධව තියෙන ප්‍රොඩක්ට් එක කියලා බලන්න. නයිසිනමයිඩ් සීරම් එක කියලා කියන්නේ The Ordinary brand එකේ pimples skin එකක් තියෙන oily skin එකක් තියෙන අයට විශේෂයෙන්ම නිෂ්පාදනය කරලා තියෙන ප්‍රොඩක්ට් එකක් තමයි. ඒ වගේම තමයි මේ ප්‍රොඩක්ට් එකේ අන්තර්ගත ඉන්ග්‍රීඩියන් ගැන ඉස්සලාම කතා කරුතින් මේකේ අන්තර්ගත වෙලා තියෙනවා නයිසිනමයිඩ් සහ සින්ක් කියන ඉන්ග්‍රීඩියන්ට් එක. නයිසිනමයිඩ් කියලා කියන්නේ විටමින් B3 අඩංගු ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඒ වගේම මේකට නිකොටොනික් ඇසිඩ් කියලාත් හඳුන්වනවා. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් නයිසිනමයිඩ් අඩංගු ප්‍රොඩක්ට් එකකින් අපේ ස්කින් එකට ප්‍රොඩක්ට් එකකින් රිසල්ට් එකක් ලැබෙන්න නම් අඩුම වශයෙන් නයිසිනමයිඩ් සීර පහක ප්‍රමාණයක් පහකට වැඩි ප්‍රමාණයක් අන්තර්ගත වෙන්න ඕනේ සීරම් එකක හෝ ක්‍රීම් එකක. ඉතින් මේ The Ordinary brand එකේ නයිසිනමයිඩ් සීරම් එකේ සීර 10ක ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. නයිසිනමයිඩ් කියන ඉන්ග්‍රීඩියන්ට් එක. ඒ වගේම සින්ක් කියන ඉන්ග්‍රීඩියන්ට් එකෙන් 1% ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. ඉතින් මේක ටිකක් වෝටර් සොලියුබල් සීරම් එකක්, ටිකක් ලොකු thickness එකක් තියෙන සොලියුබල් thickness එකක් තියෙන සීරම් එකක් නෙමෙයි. ඉතින් ඊළඟට කතා කරොත් මේක පාවිච්චි කරන්න හොඳ skin types මොනවද කියලා. oily skin එකක් තියෙන ඔයාලට, ඒ වගේම acne prone skin එකක් තියෙන ඔයාලට තමයි මේ සීරම් එක ගොඩාක්ම ඒගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ ලොකු ලොකු ඇක්නීස් තියෙනවා නම් ඒ ඇක්නී සුවපත් කරගන්න, ඇක්නී වලින් ඇබිලා තියෙන බ්ලෙමිෂ් මාක්ස් මකා ගන්න, එතකොට අපේ ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක්ට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි ඔයිල් ප්‍රොඩක්ෂන් එක වැඩි, ඔය සීබම් ඔයිල් නිෂ්පාදනය කරනවා. ඉතින් ඒ හැමදේම කන්ට්‍රෝල් කරලා ස්කින් එක ඕවර් ඩ්‍රයි කරන්නේ නැතුව ස්කින් එකට තියෙන ඕන ප්‍රතමණයත් රඳා පවත්ලා මේ සීරම් එකෙන් ඔයාගේ ස්කින් එකේ තියෙන ඔයිලි ගතිය නැති කරලා ඔයාගේ පිම්පල්ස් ප්‍රශ්න වලට ගොඩාක් උදව් වෙනවා. ඒ වගේම තමයි ඕපන් පෝස් තියෙනවනේ ඔයිලි ස්කින් තියෙන හැමෝටම තියෙන ප්‍රශ්න යන ඉතින් ඔය ඕපන් පෝස් උනත් ගොඩාක් දුරට ඕම් කරගන්න පුළුවන් මේ ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ නයිසිනමයිඩ් සීරම් එක ඔයා පාවිච්චි කරනවා. ඒ වගේම තමයි මේක මෝර්නින් ටයිම් එකට සහ නයිට් ටයිම් එකට දෙකටම පාවිච්චි කරන්න පුළුවන් විදිහේ සීරම් එකක්. ඉතින් මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ මෝර්නින් ටයිම් එකට, නයිට් ටයිම් එකට ඇල්ෆා බියුටින් සීරම් එක පාවිච්චි කරන නිසා සමහර දවස්වලට මෝර්නින් ඇන්ඩ් නයිට් දෙකටම මේ සීරම් එක මම යූස් කරන වෙලාවල් තියෙනවා. ඒ වගේම තමයි මේක ගොඩාක්ම හොඳ ඇක්නි ස්කින් එකක් තියෙන කෙනෙක්ට. දැන් තව ප්‍රශ්නයක් තියෙන පුළුවන්, ඔයාගේ ලොකු ලොකු මම මේ පෙන්වන විදිහට ලොකු ලොකු ඇක්නි තියෙන ස්කින් එකක් නම් ඔයාට සමහර විට මේක ප්‍රතිඵලය ලැබෙන්න සතියකට වැඩි කාලයක් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම යූස් කරලා මට මං යූස් කරද්දී සාමාන්‍ය ප්‍රමාණය පිම්පල්ස් ප්‍රමාණයක් තිබ්බේ. මට දවස් 3කින් 4කින් වගේ ස්කින් එකේ පිම්පල්ස් ගතිය නැති වෙලා ස්කින් එක ක්ලියර් වෙන්න ගත්තා. ඉතින් ස්කින් එකෙන් ස්කින් එකට ඔයාට තියෙන ස්කින් ප්‍රොබ්ලම් එකෙන් ප්‍රොබ්ලම් එකට මේකේ ලැබෙන රිසල්ට් එක වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් හොඳ මේ වගේ ප්‍රොඩක්ට් එකක් යූස් කරලා අපිට ස්කින් එකට ප්‍රතිඵලයක් ලබා ගන්න නම් අවම වශයෙන් අපි මාස දෙකක් හෝ තුනක් පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම තමයි මේ සීරම් එකෙන් තවත් ලැබෙන වාසි ප්‍රයෝජනයක් තමයි ඔයාගේ ස්කින් එකට ග්ලෝවින් ඉෆෙක්ට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන්නේ ඇක්නි වලටනේ. ඒ වුණාට ඔයාගේ ඇක්නිස් ඔක්කොම සුවපත් වෙලා ඇක්නිස් වලින් ඇක්නිස් අන්තිමට ඇක්නිස් ටික නැති වුණාට පස්සේ ගොඩක් ලොකුට කළු පාටට මාක් එකක් හිටින්න නැතුව රතු පාටට තමයි ඒකේ මාක් එක හිටිලා ඔයාගේ ඇක්නි එක නැති වෙලා යන්නේ. එතකොට ඔයාගේ ඇක්නි මාක් එකත් ගොඩක් දුරට ඔයාට අඩු කරලා තමයි මේ ප්‍රොඩක්ට් එකෙන් ඔයාට රිසල්ට් එකක් ලබා දෙන්නේ. ඉතින් මේක ඇක්නි සමටම විශේෂයෙන්ම The Ordinary සමාගමේ නිෂ්පාදනය කරලා තියෙන ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඊළඟට මම උඹලට කියනවා මට යූස් කරලා ලැබුණු රිසල්ට් එක මොකක්ද කියලා. ඉතින් මගේ ලයිෆ් ටයිම් එකේ මට ලැබුණු ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් වලින්
pimples වලට මට ලැබුණු හොඳම ප්‍රොඩක්ට් එක තමයි මේ niacinamide serum එක. දැන් මම ගොඩක් කාලයක් ඉඳලා පාවිච්චි කරනවා. මට ගොඩාක් හොඳ results තියෙන. මම ගොඩාක් කැමති. විශේෂයෙන්ම කැමති සහ මගේ skin එකට magic එකක් වගේ oily acne skin එකක් තියෙන කෙනෙක්ට magic එකක් වගේ වැඩ කරන serum එකක් තමයි niacinamide serum එක කියලා. කියන්නේ ඉතින් මගේ acne ගොඩාක් සුවපත් වුණා. මේ වෙද්දි මගේ මූණ ගොඩාක් clear වෙලා තිනවා. දැන් මේ වෙද්දි අපිට තියෙනවා mask acne ප්‍රශ්න. අපි mask පාවිච්චි කරන නිසා. ඉතින් මේ mask acne ප්‍රශ්නත් ගොඩාක් කවම කර ගන්න මේ විදිහ අපේ ස්කින් එක ඔයිලි වෙනවා වැඩි මාස්ක් එක දාන නිසා ඔය ප්‍රශ්නේ ගොඩක් දුරට අමතක කර ගන්න පුළුවන් මේ ඩෝඩි හොරින්ඩි බෑන්ඩ් එකේ නයිසිනමයිඩ් සිරම් එකෙන් ඔබලට. ඊළඟට ඔගලෝ මගෙන් හැම වෙලේම කලින් ඉඳලා ප්‍රශ්න අහන දෙයක් තමයි ෆේක් ඔරිජිනල් එක කොහොමද හොයාගන්නේ මේකේ ෆේක් එක ඔරිජිනල් එක හොයාගන්න හරිම අමාරුයි. මොකද ෆේක් එක හදලා තියෙන ඔරිජිනල් එක විදිහටම ඉතින් මට හොයාගන්න හම්බ වුණා නයිසිනමයිඩ් එකේ මගේ ළඟ තියෙන ඔරිජිනල් එක සහ මට अल्फा ब्यूटी ने किन तमाय फेक प्रोडक्ट एका खोया करने पुलाव मने माँग ये देखो गुलाने ससंदला क्या ना आइडिया का गाना फेक एक ओरिजिनल एका हांदुना आगाने विधि है बॉक्से का गात तमाम बॉक्से के गांदुना आगाने वानां में के මේ බොක්ස් එකේ තියෙනවා මේ වගේ අලු පාට ඉරක්. ඒ අලු පාට ඉර ලා පාටට තියෙනවා නම් ඒ බොක්ස් ඒක ෆේක් එකක්. තදට තියෙනවා නම් ඒක තමයි අනිවාර්යයෙන්ම ඔරිජිනල් එක වෙන්නේ. හැබැයි මේ බොක්ස් එකේ පමණින් ඔයගලන්ට හොයාගන්න බැහැ මේක ෆේක්ද ඔරිජිනල්ද කියලා. බොටල්ස් දෙකෙන් ඔයගලන්ට හොයාගන්න පුළුවන්. මම ක්ලෝස් අප් එකක් දාන්නම් මෙතනින්. මොකද ඔරිජිනල් එකේ අනිවාර්යයෙන්ම මේ විදිහට සුදුම සුදු පාටට බොටල් එකක් තමයි තියෙන්නේ. සුදුම සුදු පාටයි හරි ක්ලියර් බොටල් එකක් ක්ලියර් එකට මේ සීරම් එක අපිට පේනවා. ඒ වගේම තමයි ෆේක් එක ටිකක් බලන්න ඕගොල්ලෝ පේනවා ඇති මේ කලර්ස් දෙකත් එක තිබ්බම මේකේ කලර් එක වෙනස්. ටිකක් හරි අඳුරු පැහැයක් තමයි තියෙන්නේ. ටිකක් සීරම් එකක් ටිකක් වෙනස්. ඒ වගේම තමයි සීරම් එක අතට ගත්තම ඔයාට තේරෙන්න ගන්නවා මේක ෆේක් ද ඔරිජිනල්ද කියලා. ඒක මොකද මම එහෙම කියන්නේ ओरिजिनल लेके टिका टिकी गति आती ना अतर का तम है मैं फेक के का हरी मधियारोई निकांग अतर दापु का माम बैठीला याने विधि है टे तीन ना ये का इतो कोटा अनिवार्य में फेक ये वाके में तमाई बॉक्स के तीन ना में ब्लू कलर कोड देखा अनिवार्य में तीन नोने बोतल लेके में विधि है टे बोतल लेके किसी आम तनक तीन ना मोने एक अनिवार्य है तो कोटा ओरिजिनल लेका वेना फेक ප්‍රොඩක්ට් එක ඕඩිනරි ප්‍රොඩක්ට් එක මේ බොක්ස් එකේ තියෙන මේ කෝඩ් එක බෝතලේ කිසිම තැනක නැත්තම් ඒක අනිවාර්යයෙන්ම ෆේක් එකක්. ඉතින් ඔන ඔය විදිහට තමයි ඔයගොල්ලෝ ෆේක් ඔරිජිනල් හොයාගන්නේ. ඔයගොල්ලන්ට ඔයාගත්ත ඕඩිනරි බ්‍රෑන්ඩ් එකේ කිසිම ඕනම පේජ් එකකින් ඔයාගත්ත එකක මේ විදිහට කෝඩ් එක නැත්තම් බොක්ස් එකේ තියෙන කෝඩ් එක බෝතල් එකේ නැත්තම් අනිවාර්යයෙන්ම මේක ෆේක් එකක් දැමම බලන්න එක. ඒ වගේම තමයි තවත් ප්‍රාරණයක් තියෙනවා. දැන් මේකේ වෙනස් වෙලා තියෙනවා කෝඩ් එකේ බ්ලූ කලර් එක. දැන් මේ කෝඩ් එකේ කලර් එක තියෙන්නේ බ්ලූ කලර් එකේන්නේ. මේක දැන් බ්ලැක් එකකින් එනවා. මම ඔයගොල්ලන්ට දැන් ක්ලෝස් අප් වී ක්ලිප් එකක් දාන්නම්. බ්ලැක් එකකින් එනවා. ඒක බෝටල් එකේ ඕනම මේ බොක්ස් එකේ පිටිපස්සේ හෝ මේ නැත්තම් බෝටල් එකේ පල්ලෙහා හරි ස්ටිකර් එක උඩ හරි මේ විදිහට බ්ලූ බ්ලැක් කලර්කින් එනවා. ඉතින් ඒක ගැන කිසිසේත්ම බය වෙන්න එපා ඔයගොල්ලෝ. මොකද ඒක බ්ලැක් වුණත් බ්ලූ වුණත් ඒක ඔරිජිනල්. දැන් ගොඩක් ඒගොල්ලෝගේ අලුතෙන් එන ඒවල බ්ලූ තමයි මේ බ්ලැක් තමයි එන්නේ කෝඩ් එක. මගෙත් සමහර ස්ටොක්ස් වල බ්ලැක් එක ආවා. ඉතින් බ්ලූ එකත් එන වෙලාවල් තියෙනවා. ඉස්සරහට තමයි තනිකර ඒගොල්ලෝ කියන මවු සමාගම කියන ඩිසයින් සමාගම විසින් ඒගොල්ලෝ කෝඩ් එක මේ වෙදි වෙනස් කරලා තියෙනවා කෝඩ් එකේ කලර් එක. ඉතින් අලු ස්ටොක්ස් වල එහෙම තමයි එන්නේ. ඉතින් මේ තමයි මම පාවිච්චි කරන නයිසිනමයිඩ් සිරම් එක. ඔයගොල්ලෝ පේනවා ඇති මම කොයිතරම් ප්‍රමාණයක් පාවිච්චි කරලා තියෙනවද කියලා. මට නැතුවම බැරි චික් එකක් වගේ වැඩ කරන ප්‍රොඩක්ට් එකක්. ඉතින් මම අද ඔයගොල්ලන්ට නයිසිනමයිඩ් සිරම් එක ගැන තමයි වීඩියෝ එකක් ගෙනාවේ. මගේ ඔන්ලයින් ෂොප් එක ත්‍රූ ඔයගොල්ලන්ට මේ ऑर्डिनरी ब्रांड के प्रोडक्ट्स पर्चेस करने पुलांग इन में दवा सालों कोविड सिचुएशन है कहीं सा पौड़ी डिले का कला तीनों डिलीवरीज वाले सह उगलों टो ऑर्डर करने देवाल संबंधों मगे प्रोडक्ट्स इन्हें देवाल संबंध में इतनी एवा इस रात सॉल्ट आउट होना आठ पासे उगलों टो हरे मिले सेम भाषुएं कालिंग मगे मगे प्रोडक्ट पर्चेस कराने पुला मगे शॉपिंग इतनी मैं तो मैं मगे शॉपिंग कॉन्टैक्ट नंबर का मैं मगे व्हाट्सएप नंबर की दिए कटे मैसेज का दम मत उगलों टो डिटेल्स देना गाने पुला इतनी मैं वीडियो के कैमरती नाम वा मैं वीडियो के ගත්තනම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දෙන්න. ඒ වගේම පහලින් කමෙන්ට් කරන්න ඕන වීඩියෝ ගැන හිතන දේ. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා ඒක all කියන option එක select කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේම ලස්සන වීඩියෝකින් ආයෙත් හමු වෙමු. පරිස්සමෙන් ගෙවලට එලා ඉන්න. Bye angels.